TikTok එකේ සිංහලෙන් කන්ටෙන්ට් දාලා ඒ සිංහල කන්ටෙන්ට් වලට එන views වලට අපිට සල්ලි හොයන්න පුළුවන්. ඉතින් උත්තරේ තමයි ඔව්. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් මගේ TikTok account එක. ඉතින් මේක සම්පූර්ණ සිංහල වලින් තමයි යන්නේ. සිංහලෙන් තමයි මං කන්ටෙන්ට් දාන්නේ. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ඔයාලට මේ account එකේ සම්පූර්ණයෙන්ම ෆොරින් account එකක් වගේ සම්පූර්ණ මොනිටයිසේෂන් ඔප්ෂන් ඔක්කොම තියෙනවා. ඒ කියන්නේ එකක් නෑ ඔක්කොම තියෙන මේ account එකේ. ඉතින් අපි වීඩියෝ එක බලමු කොහොමද මේක හදාගන්නේ. ඉතින් මේකේ මොනවද ඔප්ෂන් ටික, මේක කොහොමද වැඩ කරන්නේ, සල්ලි හොයන්න පුළුවන් කොහොමද. ඉතින් වීඩියෝ එක වෙනකම් බලන්න. ඉතින් මං කතා කරන ඔක්කොම දේවල් ගැන. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. වීඩියෝ like එකකුත් දාන්න, කමෙන්ට් එක දාන්න අනිවාර්යයෙන්ම දන්න දේවල් ඔක්කොම කියලා දෙන්න එතකොට. එහෙනම් guys අපි වලට යමු. ඉතින් guys මේක තමයි මගේ TikTok account එක. ඉතින් සම්පූර්ණයෙන්ම බලා ගන්න මේක account එකේ සිංහල වීඩියෝස් තමයි දාලා තියෙන්නේ. සිංහල දේවල් තමයි. ඒ වුණාට මේ account එකේ monetization කියන option ඔක්කොම available වෙලා තමයි තියෙන්නේ. ඒ account එකේ දවස් ලොකු වෙනසක් තමයි බලා ගන්න පුළුවන් මේ subscription කියන එක. ඉතින් මේක subscription එක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඉස්සරහට බලමු ඒක මොකද්ද කරන්න තියෙන්නේ කියලා. හරි. ඉතින් අපි දැන් TikTok studio එකට ගිහලා බලමු මේක සල්ලි හොයන්න පුළුවන් ක්‍රම මොනවද මේක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේ account එක වෙන රටකට තමයි ප්ලේස් වෙලා තියෙන්නේ, වෙන region එකට තමයි තියෙන්නේ. ඒ වුණාට මේක ලංකාවේ කට්ටියට තමයි සම්පූර්ණ මේ account එකේ videos reach වෙන්නේ. මුලදී නිකන් වැඩි හරියක් වෙන රටකට කට්ටිය තමයි ආවේ. පස්සේ දාන ඒවා වලට ඔක්කොම ලංකාවේ කට්ටිය තමයි region එකට. ලංකාවේ කට්ටිය තමයි රීච් වෙන්නේ. ඊට පස්සේ තමයි මම සම්පූර්ණ සිංහලෙන් කන්ටෙන්ට් දාන්න ගත්තේ. ඉතින් account එකට කිසි ප්‍රශ්නයක් නෑ. ඉතින් මේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මෙතන බලාගමු සබ්ස්ක්‍රිප්ෂන් කියන එකක්. ඉතින් අපිට මේකෙන් සල්ලි හොයන්න පුළුවන්. ඉතින් අපි මේකට ගියොත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් සබ්ස්ක්‍රිප්ෂන් එක ගන්න. ඉතින් මම මගේ account එකට ඇවිල්ලා පුළුවන් කට්ටිය සපෝට් කරන්න කැමති කට්ටිය සබ්ස්ක්‍රිප්ෂන් එකක් ගන්න. ඉතින් ඔයාලට පුළුවන්, ඔයාලට මේකේ මේ බෙනිෆිට්ස් තියෙනවා. ඉතින් ඔයාලට මං ඔයාලා අහන ප්‍රශ්න වලට මං උත්තර දෙනවා. දන්න දේවල් මං කියලා දෙනවා. දන්නේ නැති දේවල් මං වීඩියෝස් වල ඔයාලට එවනවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති කට්ටියට ගන්න. ඉතින් මාසෙටම ඩොලර් 149. ඉතින් අඩුම ගාන දාලා තියෙන්නේ මේ 50% ඩිස්කවුන්ට් එකක් දාලා තමයි තියෙන්නේ. මට තෝ ගන්න කැමති කට්ටියට පුළුවන් මේක ගන්න. අපි බලමු මේක තව ප්ලෑන්ස් සෙට් කරන්න. ඉතින් ප්ලෑන්ස් සෙට් කරලා ඔයාලට එක ගාන වලින් දාලා තව මේකෙන් සල්ලි හොයන්න පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන ඔයාගේ බෙනිෆිට් එක තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් තව එකක් බලමු ක්‍රියේටර් මාකට් ප්ලේස් කියන එක. ඉතින් මේක දැන් ඔයාලට නෑ මේක. ඉතින් මේක මම සෙට් අප් කරන්න ගියෙත් නෑ සම්පූර්ණයෙන්. මොකද මේ ඇකවුන්ට් එක රීච් වෙන ලංකාවේ ඔඩියන්ස් එකට නිසා. ඉතින් වෙන රටකට රීච් වුණා නම් මම මේක සෙට් අප් කරලා මට මේකෙන් ගාණක් හොයාගන්න තිබ්බා. ඒ ලංකාවේ කට්ටියට මේක තේරුමක්ම නෑ මේක හදන්නේ. මොකද ලංකාවේ කට්ටිය මේකේ බඩු ගන්න නෑ මේ වලින්. ඒක නිසා මට කිසිම තේරුමක් නෑ මම මේක සෙට් අප් කරලා. ඉතින් ඒක නිසා මම සෙට් අප් කරන්න ගියේ නෑ. ඉතින් ඒ සොර මෙතන බලමු ලයිව් ඩිපොසිට්. ඉතින් මේක හැමෝටම වැඩ කරන කියන්නේ ලංකාවේ අයටත් වැඩ කරනවා. ඉතින් මේකෙන් සල්ලි හොයන්න නම් ඔයාලට අනිවාර්යයෙන්ම ෆලෝවර්ස් 1000ක් ඉන්න ඕනේ. එච්චරමයි ඕන. කෙලින්ම සල්ලි හොයන්න පුළුවන් වීඩියෝස් ලයිව් වල ගිහලා ගිෆ්ට් අරගෙන. ඉතින් ඊට පස්සේ තව මෙතනදී වීඩියෝ ගිෆ්ට් ඒකෙනුත් ඔයාලට සල්ලි හොයන්න පුළුවන් ලංකාවේ කට්ටිය වැඩ කරනවා සහ සර්විස් ප්ලස් කියන එක ලංකාවේ කට්ටිය වැඩ කරනවා. මේ තුනෙන් අපිට සල්ලි හොයන්න පුළුවන් ලංකාවේ කට්ටිය යනවා. ඉතින් මෙන්න මේක නම් වීඩියෝ ගිෆ්ට් වලට නම් අපිට ෆලෝවර්ස් 10,000ක් ඕන කරනවා. වර්ක් විත් ආටිස්ට් එකක් තියෙනවා. මේ කියන්නේ මේකේ ආටිස්ට් ඉන්න TikTok එකේ ආටිස්ට්ලා එක්ක ඒ කට්ටිය කැම්පේන් තියෙන මෙන්න මේ වගේ. ඒ වල වීඩියෝස් හදලා අපි වින් කරොත් අපිට සල්ලි හම්බ වෙනවා. ඉතින් ඔයාලට බලන්න මේ 720යි 960යි. ඒක ඒක ඒවා තියෙනවා. ඉතින් මම ක්ලික් කරලා බලලා හැබැයි මට මේක වැඩ කරන්නේ නෑ. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ රීජන් එක නැtei කියලා කියනවා. ඒ කියන්නේ මගේ ඇකවුන්ට් එක මේ US වල නෙමෙයි තියෙන්නේ, වෙන රටකට තියෙන්නේ, කොරියා හරි මොකක් හරි රටකට තමයි තියෙන්නේ. මං හිතන්නේ ඒකට තමයි වැඩ කරන්නේ නැත්තේ. ඉතින් මේ සර්විස් ප්ලස් කියන එක තියෙන මේක ලංකාවේ ඔයාලට වැඩ කරනවා. ඉතින් මේක හදාගන්න ඕන නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. මේක හදාගන්න විදිය කියලා දෙන්නම්. ඉතින් සරල වෙන්නේ ඔයා සර්විස් එකක් දෙන එක තමයි වෙන්නේ. සල්ලි ගෙවලා ගන්න කැමති කට්ටිය ගන්න පුළුවන්. ඉතින් කැමති කට්ටිය පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඒක ගැන වීඩියෝ එකක් අරන් එන්නම් මං ඉස්සරහට අපිට මේ වැඩ කරන නිසා. ඉතින් ක්‍රියේටර් රිවෝඩ්ස් ප්‍රෝග්‍රෑම්. ඉතින් මේක තමයි අපි සල්ලි හොයන සරලම ක්‍රමය. ඒ කියන්නේ හැමෝටම සල්ලි හොයන්න පුළුවන් වීඩියෝස් වල වීව්ස්. වීඩියෝ වල වීව්ස්, ඒ කියන්නේ වීඩියෝස් දාලා වීඩියෝස් වල වීව්ස් වලට සල්ලි හොයන්න පුළුවන් එකම ක්‍රමය තමයි මෙන්න මේ ක්‍රියේටර් රිවෝඩ්ස් ප්‍රෝග්‍රෑම් කියන එක. ඉතින් අපිට අනිවාර්යයෙන්ම ඉතින් සල්ලි හොයන්න අපිට වීඩියෝ එක 1 minute වඩා ලොං වෙන්න ඕන. ඒ කියන්නේ විනාඩියකට වඩා වැඩි වීඩියෝස් දැම්මොත් ඉතින් අපි සල්ලි හම්බ කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ක්වොලිටි කන්ටෙන්ට් වලට ගොඩක් සල්ලි හම්බ වෙනවා කියලා දාලා තියෙනවා. ඉතින් අපිට මේක ජොයින් වෙන්න නම් අනිවාර්යයෙන්ම ඇකවුන්ට් එක වයස අවුරුදු 18ට වඩා වැඩි වෙන්න ඕන. ෆලෝවර්ස් 10,000ක් ඉන්න ඕන. සහ අන්තිම දවස් 30 ඇතුළත වීව්ස් ලක්ෂයක් ඇවිල්ලා තියෙන්න ඕන. ඉතින් පුළුවන් කට්ටිය හැමෝම මේ ඇකවුන්ට් එක ෆලෝ කරලා තියාගන්න. අපි ඉස්සරහට බලමු මේකෙන් සල්ලි ගන්න පුළුවන් වෙයිද කියලා. මොනිටයිස් කරන්න පුළුවන් වෙයිද කියලා බලමු. එතකොට මං ඔයාලට සම්පූර්ණ ෆ්‍රී කියලා දෙන්නම් මේකේ ඇකවුන්ට් එක හදාගෙන දිගටම වැඩ ටික කරගෙන යන්න කොහොමද. ඉතින් මං මේ වීඩියෝ එකෙන් දැන් කතා කරන්නේ මේ ඇකවුන්ට් එක මොන වගේද කියලා තමයි. ඉතින් හැමෝම මේ ඇකවුන්ට් එක ෆලෝ කරලා තියාගන්න. මං ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. අනිවාර්යෙන් ෆලෝ කරන්න. ඉස්සරහට බලමු ඊට පස්සේ සම්පූර්ණ ෆ්‍රී කියලා දෙන ඇකවුන්ට් එක හදලා සල්ලි ගන්න කොහොමද කියලා. ඉතින් TikTok Shop for Seller සහ Live Incentive Program කියලා එකක් තියෙනවා. ඉතින් මේකත් අර වගේ තමයි TikTok Shop for Seller කියන එක දැන් මෙතන මට හදාගන්න බෑ. ඉතින් මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ෆොරින් ඇකවුන්ට් එකකට, කියන්නේ ලංකාවේ කන්ටෙන්ට් දාලා. සිංහල කන්ටෙන්ට් දාලා සල්ලි හොයන්න පුළුවන් ඇකවුන්ට් එකක් තමයි මගේ ගාව තියෙන්නේ. ඔයාලටත් මේක හදා ගන්න පුළුවන් ඉතින්. ඉතින් මේ වගේ තමයි ඔප්ෂන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක අලුත් කට්ටිය subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. වීඩියෝ ලයික් එකකුත් දාන්න. අනිවාර්යයෙන්ම මට සපෝට් කරන්න කැමති සබ්ස්ක්‍රිප්ෂන් එකකුත් දාන්න. ප්‍රශ්න නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම මං ඉස්සරහට ඒවටත් වීඩියෝස් අරන් එන්න. එහෙනම් guys, see you.